අද අපි බලන්න යන්නේ ලෝකයේ තියෙන ඇස් අදහා ගන්න බැරි තරම් ලස්සනම වෙරළ තීරයන් පහක් ගැනයි. මේවා දකිද්දි ඔයාලට හිතෙයි මේවා ඇත්තටම මේ ලෝකෙම තියෙන තැන්ද කියලා. අංක 5 බෝල්ඩර්ස් බීච්. දකුණු අප්‍රිකාවේ තියෙන මේ වෙරළේ අපිට නිදහසේ ඇවිදින පෙන්ගුයින් පක්ෂීන්ව බලා ගන්න පුළුවන්. වෙන කොහේවත් දකින්න ලැබෙන නැති අමුතුම අත්දැකීමක් ඔබට මෙහිදී ලබාගත හැක. මේ ඉතාමත් අලංකාර වෙරළ තීරයක් වෙයි. අංක 4 බයා දෝ සැන්චෝ. බ්‍රසීලයේ තියෙන මේ වෙරළට යන්න නම් ලොකු ගල් පර්වත අතරින් පහළට බහින්න ඕනේ. හැබැයි පහළට ගියාම දකින දර්ශනය ඒ හැම මහන්සියකටම වටිනවා. මේක හුදෙකලා නිදහස් පරිසරයක් හොයන අයට කියාපු තැන. අංක 3 ඇන්සෝස් ද අර්ජන්ට්. ඔයා ෆෝන් එකේ වෝල්පේපර් වල දකින ලස්සනම වෙරළ තමයි මේ. සීෂෙල්ස් දූපත්වල තියෙන මේ වෙරළේ විශාල කළු ගල් පර්වත පිහිටලා තියෙන විදිහ හරිම කලාත්මකයි. ලෝකයේ වැඩිපුර පිරිසක් ඡායාරූප ගන්න වෙරළක් විදිහටත් මේක ප්‍රසිද්ධයි. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ලයික් එකකුත් දාන්න. අංක 2 එලෆොනිසි බීච්. මේ තමයි ග්‍රීසියේ තියෙන එලෆොනිසි වෙරළ. මේ වෙරළේ තියෙන විශේෂත්වය තමයි මෙතන වැලි තියෙන්නේ රෝස පාටින්. මුහුදු බැල්ලන්ගේ කටු පුඩු වෙලා තමයි මේ ලස්සන රෝස පාට වැලි නිර්මාණය වෙලා තියෙන්නේ. අංක 1 ඉස්ලා පැෂන්. පළමු තැන ලැබෙන්නේ මෙක්සිකෝවේ තියෙන ඉස්ලා පැෂන් වෙරළට. මේක 2026 වසරේ ලෝකයේ හොඳම වෙරළ විදිහටත් නම් කරලා තියෙනවා. ඉතාම පිරිසිදු නිල් පාට වතුර සහ සුදු වැලි තලාව නිසා මේක හරියට පාරාදීසයක් වගේ. ඉතින් මේ වෙරළවල් පහෙන් ඔයා වැඩියෙන්ම යන්න කැමති කොහෙටද? පහළින් ඔයාලගේ අදහස් කියාගෙන යන්න.